සුබ දවසක්. අදත් සුපුරුදු පරිදි අමරණා මෙඩ් සර්ව්ස් විශේෂී වෛද්‍ය විද්‍යා channel එකේ අද කතා කරන්නේ එක්තරා රෝගී තත්ත්වයක් සම්බන්ධව. ඒ රෝගී තත්ත්වය දෙමව්පියන් විශේෂයෙන්ම දරුවා අසනීප වුණාම කොච්චර දුරට තියෙනවද? මේ රෝගී තත්ත්වය වැඩිද? මොන මට්ටමකද මේක තියෙන කියලා Tamanටම අඳුර ගන්න ක්‍රම කීපයක් කතා කරන්න තමයි හදන්නේ. අපි දන්නවා විශේෂයෙන්ම මේ දරුවෝ, මේ කුඩා දරුවෝ, පාසල් යන වයසේ දරුවෝ, ඒ වගේම අත දරුවෝ, තරුණ උදවිය මේ හතිය කියන රෝගී තත්ත්වයෙන් පෙළෙනවා. ජීවිතේ සමහර විට తాවකාලිකව මේක හැදිලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් හතිය දීර්ඝ කාලීනව නිදන්ගතව තියෙන්නත් පුළුවන්. හතිය අපි කියන වීසින් කියලා, වීස් එක කියලා සමහර අය කියනවා. අපි වෛද්‍ය විද්‍යාවට පාවිච්චි කරන්නේ ඇස්මා කියලා. කියන්නේ ඇදුම කියන රෝගී තත්ත්වය. ඉතින් සමහර උදවිය මේ ඇස්මා කියන වචනේ පාවිච්චි කරන්න කැමති නෑ. ඇවිල්ලා අපිට කියනවා නෑ ડોක්ටර් මේ ඇදුම නෑ, නමුත් හතිය තියෙනවා කියලා. ඉතින් මේවා එකිනෙකට සම්බන්ධ වචන ඇත්ත වශයෙන්ම. සමහර උදවිය කැමති නෑ මේ ඇදුම කියන වචනේ පිළිගන්න. ඉතින් අපි වෛද්‍ය විද්‍යාවට හැමතිස්සෙම මේ වීසින් වගේ ආපුවාම ගොඩක් වෙලාවට කතා කරන්නේ මයිල් මොඩරේට් සිවියර්, සුළු වශයෙන් තියෙන, මධ්‍යස්ථ වශයෙන් තියෙන, එහෙම නැත්නම් තද බල වශයෙන් තියෙන හතිය කියන එක තමයි අපි ගොඩක් වෙලාවට ගන්න. එහෙම නැත්නම් ක්‍රොනික් ඇස්මා. ක්‍රොනික් ඇස්මා කියලා කියන්නේ නිදන්ගතව තියෙන. ක්‍රොනික් කියන්නේ නිදන්ගත කියන තේරුම. නිදන්ගතව තියෙන හතිය. ඒ විදිහටත් අපි කතා කරනවා. ඉතින් සමහර වෙලාවට මේ හතිය වගේ, ඇදුම නැතුව හතිය වගේ తాවකාලික වෙන අවස්ථා තියෙනවා. විශේෂයෙන් මොකක් හරි ඇලර්ජික් එකක් ආවොත්. සමහර හුස්මට යන ඇලර්ජික් වෙන දෙයක් ආවොත් මේ හතිය වගේ තත්ත්වයක් එන්න පුළුවන්. එතෙන්දී වෙන්නේ ඇලර්ජික් රියැක්ෂන් එකක් ඇත්ත වශයෙන්. නමුත් මේ සෙම සහිතව මේ සැරින් සැරේ අපි තු හෙම්බරිස්සාවක් හැදෙනවා, උණක් හැදෙනවා, ඔන්න ළමයට හති ගතියක් එනවා. පපුව සද්දේ. ඉතින් ඔන්න ඔය තත්ත්වය තමයි අපි මේ ඇදුම කියලා දාන්නේ ඇත්ත වශයෙන්. මේ తాවකාලිකව මේ ඉඳලා හිටලා එන තත්ත්වයක් නොවේ. සමහර අය ඉන්නවා මේ මකුල් දැල් එහෙම කැඩුවට පස්සේ ඔන්න හති ගතියක් එනවා. එතනත් තියෙන්නේ ඇලර්ජි එකක්. පපුව සද්දේ, පපුව මහන්සි ගතියක් එනවා. හුස්ම ගන්න බෑ. ඒතකොට සමහර දූවිලි වලට වෙනවා, සමහර කෙමිකල් වලට වෙනවා. එතෙන්දී ඇලර්ජික් රියැක්ෂන් එක විදිහට ගන්න. හැබැයි මේ ඇස්මා කියන එකත් ඇත්ත වශයෙන්ම ඇලර්ජි එකක් තමයි. ගොඩක් වෙලාවට ඒ ඇලර්ජි එකට හේතු වෙන කරුණු කාරණා රාශියක් තියෙනවා. සමහර වෙලාවට දැන් ඔය తాවකාලිකව ඇලර්ජික් වෙන දෙයක්, දැන් අපි තුමු මකුළු දැල් කියලා. ඉතින් ඒකත් අර ඇස්මා කියන තත්ත්වය දක්වාම යන්නත් පුළුවන් ඇත්ත වශයෙන්. එහෙමත් තියෙනවා. ඉතින් මෙතෙන්දී ගොඩක් වෙලාවට මෙම හතිය එහෙම නැත්නම් ඇදුම කියන රෝගී තත්ත්වයේ තියෙන ළමයි ඉන්නකොට දෙමව්පියෝ ටිකක් කලබල ඇත්ත වශයෙන්. ඒ කලබල වෙන්නේ මොකද? සෙමක් ආවොත් හති ගතියක් එයි කියලා. එහෙමයි කලබල වෙන්නේ. සමහර වෙලාවට දෙමව්පියෝ දන්නවා මේ ඇදුම ගතිය වැඩි වුණොත් මොකද්ද වෙන්නේ කියලා. සමහරවිට බේත් වලට අහන්න නැති වෙන්න පුළුවන්. සමහරවිට නෙබියුලයිස් කරන්න පුළුවන්. සමහරවිට රෝගගත වෙන්න ඕනේ. ඉතින් ඒ වගේ දිගට යනවා සමහර වෙලාවට. ඉතින් එවැනි දරුවෝ ඉන්නකොට දෙමව්පියෝ කරන්නේ පොඩි හිම්බරිසාවක් ආවත්, තුනක් ආවත් දරුවෝ එක්කගෙන එනවා අපි ළඟට. ඇවිල්ලා කියනවා මෙයාට හතිය එන එක්කෙනෙක් තවම නන්නේ. ඒයිද දන්නේ නැහැ කියලා ඉතින් කතා කරනවා. එතකොට අපි පපුව බලනවා. බලන්නේ මොකෙන්ද? අපේ ස්ටෙතොස්කෝප් එකෙන් බලන්නේ, වේදනලාවෙන් බලන්නේ. බලලා අපිට තීරණය කළ හැකි පපුව ඇතුලේ පෙනහළු වල, විශේෂයෙන් පෙනහළු වලට තමයි හතිය ඇති වෙන්නේ. පෙනහළු වලට දැන් මේ හතිය ඇවිල්ලාද කියන එක අපිට බලන්න පුළුවන්. වේදනලාවෙන් තමයි බලන්නේ. එතකොට මේකේ තියෙන තත්ත්වය ගැන අවබෝධ කරගන්නෙත් අපේ නලාවෙන්. එතකොට ස්ටෙතොස්කෝප් එකක් මේකට පාවිච්චි කරන්න වෙනවා හරියටම බලන්න. හැබැයි දැන් මෙම තත්ත්වයේ තදින් තියෙනවද කියලා, එහෙම නැත්නම් ඒකන එනවද කියලා දෙමව්පියන්ට උනත් ගෙදෙද්දි බලා ගන්න ක්‍රමයක් තියෙනවා. මේ ස්ටෙතොස්කෝප් එක භාවිත නොකරත් පුළුවන්. ඉතින් ඕන මේ වෛද්‍යවරුම වෙන්න ඕනේ මේ උපකරණය භාවිත කරන්න. ස්ටෙතොස්කෝප් එක භාවිත කරන්න පුළුවන්. ඕනනම් ගෙදරදී කෙනෙකුට මේක කායින් හරි අහගෙන, වෛද්‍යවරුගෙන් අහගෙන නලාව තියලා පිටට බලන්න පුළුවන්. බේත් කරන්න යන්න නොවේ. නමුත් මේ හතියක් තියෙනවද කියලා පෙනහළු වල බලන්න ඉගෙන ගන්න පුළුවන්. ඒක සංකීර්ණ දෙයක් නෙමෙයි අත් අවශ්‍යම. ඉතින් කොහොම වුණත් දැන් හතිය එන ළමයි ඉන්නවනම් දෙමව්පියෝ කලබල වෙන්නේ දැන් මේ වීස් එක එයිද, වැඩි වෙයිද කියන එක බය එනවා. ඉතින් මේක බලා ගන්න පුළුවන් අත් අවශ්‍යම.
අපි හිතමු ස්ටෙතස්කෝප් එකක් පාවිච්චි කරන්නේ නැතුව මේ කොහොමද බලාගන්නේ කියලා විස්තර කළොත් කොහොමද අපි බලන්නේ? අපි හිතමු මේ සෙම අමාරු ආපු ගමන්ම හතියට හැරුණු දරුවෙක් ඉන්නවා. දැන් ඔන්න හෙම්බිරිසාව හැදිලා. දැන් දෙමව්පියන්ටම බලන්න පුළුවන් මේ පපුවේ මහන්සිය එනවද කියලා. ඒක බලන්නේ කොහොමද කන තියලා පිටට. හරිම ලේසි වැඩක් ඒක. පිටට කන තියලා බලනවා. පිටේ තියෙන දකුණු පැත්ත වම් පැත්ත. දෙපැත්තටම කන තියලා අපිට හොඳට ශබ්දය අහගෙන ඉන්න පුළුවන්. ඒතකොට මෙතෙන්දී පෙනහළු වල දෝෂයක් නැත්තම් ඇත්ත වශයෙන්ම සාමාන්‍ය අපිට ඇහෙන්නේ පෙනහළු තුලට වාතය ගමන් කරන ශබ්දේ. ඒක අපිට කනට හොඳට තේරෙනවා. මොකවත් බාධාවක් නැහැ. හුලං එනවා යනවා ඇහෙනවා. පෙනහළු වලට. ඒක කනට තේරෙනවා හොඳට. හැබැයි හතිගතියේ තියෙනවනම් අපිට තේරෙනවා ඇතුලේ රාන් රූන් සද්දේ. අන්න කනට තේරෙනවා. දැන් මේ දරුවෝ ඉන්න කෙනෙකුට ඒ වගේ සෙම ගතියක් හතියක් ඇවිල්ලා තියෙනවනම් පිටට කන තියලා බලන්න පුළුවන්. බලපුවාම දෙමාපියන්ට තේරෙනවා මෙන්න සද්දේ. පපුව රාන් රූන් ගන්නවා. හැබැයි දැන් සමහර අවස්ථා තියෙනවා මේ රාන් රූන් සද්ද කියන හති සද්ද එළියට ඇහෙනවා. ඒක බලපුවාම රෝගිය දිහා අපිට පේනවා දරුවා මේ හතිගතිය හැදිලා ඉන්නේ. අර මං කියපු ඒ රාන් රූන් සද්ද එළියටත් ඇහෙනවා. නමුත් සමහර අවස්ථා තියෙනවා එළියට ඇහෙන්නේ උග්‍ර වුණාම එළියට ඇහෙන්න කලින් පපුවේ තියෙනවද කියලා අපිට කන තියලා බලන්න පුළුවන්. දැන් සමහර වෙලාවල් තියෙනවා දැන් අපි බලනකොට පෙනහළු වල එක පැත්තකයි සද්ද තියෙන්නේ. එක පෙනහළු වල උඩ කොටස, එක පෙනහළු වල පහළ කොටස. දෙපැත්තෙම නෑ සමහර වෙලාවල් වලට. එතකොට අපිට තැන් තැන් වලට කන තියලා බලන්න ඕනේ. කොයි කොටසද මේ වගේ සද්ද ඇහෙන්නේ කියලා. අපිට ස්ටෙතස්කෝප් එකෙන් අපි කොහොමද වෛද්‍යවරු විදියට උඩ පහළ දෙපැත්ත බලනවා. මොකද පෙනහළු වල කොටස් කීපයක් තියෙන හින්දා අපි කියන ලෝබ්ස් තියෙනවා. අපර් ලෝබ්ස්, ලෝවර් ලෝබ්, මිඩල් ලෝබ් කීකේ තියෙන කොටස්. එතකොට සමහර වෙලාවල් වලදී මේ සමහර ලෝබ්ස් තමයි එෆෙක්ට් වෙන්නේ. ඒ කියන්නේ මුළු පෙනහල්ලම සම්බන්ධ වෙලා නැහැ මේ හතිගතියට. කොටසක් පමණයි. ඉතින් අපි දන්නවා මේ හතිය කියන එක උග්‍ර වුණාම අපි හිතන වීසිං උග්‍ර වුණාම අන්තිමට වෙන්න පුළුවන් දේ තමයි පෙනහළු සෙමෙන් බ්ලොක් වෙලා නියුමෝනියා කියන තත්වයට යන්න පුළුවන්. ඒක ස්ටෙතස්කෝප් එකෙන් අඳුර ගන්න ඕනේ. ඒ වගේම එක්ස්රේ හින් තමයි අඳුර ගන්න ඕනේ. ඒක කන තියලා හොයන්න බෑ අත වශයෙන්ම. නමුත් මම සඳහන් කළේ දෙමව්පියන්ට තමන්ගේ දරුවගේ පිටට කන තියලා යම් අවබෝධයක් ගන්න පුළුවන් කියන එක. ඒ වගේම දැන් අපි හිතමු මේ හතිය උග්‍රව තියෙන ළමෙක් වෛද්‍යවරිය ළඟට එක්කන් ආවා. දැන් ගොඩක් වෙලාවට මම කියන දෙයක් තමයි පිටට කන තියලා බලන්න දැන් කියලා. ඒකට එයාට තේරෙනවා අන්න දරුවගේ පෙනහළු ඇතුලේ තියෙන ශබ්දේ කොහොමද කියලා. ඊට පස්සේ කියනවා මේ ටික දැන් කියලා දීලා බලන්න. ඊට පස්සේ ආම කන තියලා බලන්න මේක අඩු වෙනවද කියලා. එතකොට අන්න දෙමව්පියන්ට තේරෙනවා මේ බෙහෙත් වැටෙනකොට ශබ්දේ ක්‍රමානුකූලව අඩු වෙනවා. එතකොට රෝගියා සුව වුණාම අපි කියනවා කන තියලා බලන්න. අන්න එතකොට තේරෙනවා කිසිම ශබ්දයක් නැහැ. අර වාතය ගමන් කරනවා පමණයි ඇහෙන්නේ. ඉතින් මේක හරි සරල දෙයක්. මේ ගෙදරින් දැම්ම තමන්ට තමන්ගේ දරුවෙක්ගේ තියෙනවා නම් පපුවේ ශබ්දේ තියෙනවද වීස් එක තියෙනවද කියලා තමන්ටම බලා ගන්න පුළුවන්. මම මේ සඳහන් කළේ මේ දල වශයෙන් ඇත්ත වශයෙන්ම. ඉතින් ඒ වගේම තමයි දැන් මේ පපුවේ මහන්සිය කියන එක දරුවට ඇවිල්ලාද කියලා, දරුවට කොච්චර දුරට තියෙනවද කියලා මේ පිටින් බලලා සෑහෙන නිරීක්ෂණයක් කරලා නිගමනයකට එන්න පුළුවන්. වෛද්‍යවරයෙක් වෙන්න ඕනේ. හැබැයි මේ පපුවේ මහන්සිය ඇදලා දරුවා ආපුවාම අපි දෙමව්පියන්ට කියනවා මේ උග්‍ර තත්ත්වෙන් ඉන්නොත් ඔන්න බලන්න දරුවා දිහා. දැන් දරුවා හුස්ම ගන්නකොට ඉලෑට අතරින් ඇතුළට එබෙනවා පේනවා. අපි කියනවා ඉන්ටර්කොස්ටල් රිසෙෂන්ස් කියලා. ඇතුළට එබෙනවා ඉලෑට අතරින්. එතකොට ළමයාගේ හුස්ම හිර වෙලා තියෙනවා. හුස්ම ගන්න මාර්ගය බ්ලොක් වෙලා තියෙනවා. ඇකිලිලා ඇත්ත වශයෙන්. ඒ වගේම විශේෂයෙන්ම මේ බෙල්ල ඉදිරිපසින් බලනකොට අපිට පේනවා මේ බෙල්ල ආශ්‍රිතව විශේෂයෙන්ම ඇතුළට එබෙන හුස්ම ගන්නකොට වල ගැහෙනවා. එතකොට නිකට යටින් බැලුවොත් ඒක පැහැදිලිව පේනවා. අන්නේ තත්ත්වය ඇවිල්ලා තියෙනවා නම් මේ හතිගතිය උග්‍ර වෙලා තියෙන. ඒක පිටින් බලපුවාම පේනවා. වල ගැහෙනවා. හුස්ම ඇතුළට ගන්නකොට වල ගැහෙනවා. ඉතින් එවැනි දේවල් වලින් අපි මොකද්ද එන නිගමනය මේ දරුවට දැන් හති තත්ත්වය වැඩි උග්‍රයි කියන එක තමයි එතනින් අදහස් කරන්නේ. එතකොට ඒ වගේම අපි එවැනි රෝගියෙක් අපි ළඟට ආවම විශේෂයෙන්ම මම කරන දෙයක් තමයි ඔන්න දැන් මේ බලන්න දරුවට මේ විදිහට තියෙනවා. දැන් අපි නෙබියුලයිස් කරමු. නෙබියුලයිස් කළාට පස්සේ කොහොමද කියලා බලමු කියලා. අන්න නෙබියුලයිස් කරපුවාම දරුවගේ එබෙන ගතිය නැති වෙනවා. අන්න එතකොට අපිට නිගමනයකට එන්න පුළුවන් දැන් කන්ට්‍රෝල් වුණා කියලා. ඉතින් ඒ වගේ දේවල් දෙමව්පියන්ට
කියලා දෙනවා නම් දෙමව්පියෝ තේරුම් ගන්නවා යම් මට්ටමකට. නිබුලයිස් කරනවා කියන එක ඔයගොල්ලෝ දන්නවා ඇති. මම කලින් අපේ වීඩියෝස් වල සඳහන් කරලා තියෙනවා. මේ හති ගතිය උග්‍ර වුණාම ඇදුම ගතිය වැඩි වුණාම හුස්ම ගැනීම පහසු කරලා අර ඇකිලිලා තියෙන රෙස්පිරේටරි සිස්ටම් එක ශ්වසන පද්ධතිය නැවත යථා තත්ත්වයට පත් කරන එක ක්‍රමවේදයක් නිබුලයිස් කරනවා කියන්නේ. ඒ ඖෂධ දුමක් බවට පත් කරලා දියර වශයෙන් තියෙන ඖෂධ දුමක් බවට පත් කරලා හුස්ම ගන්න සලස්වන එක. එතකොට ඉක්මනින්ම සහනය ලැබෙනවා. ඉතින් ගොඩක් දෙමව්පියෝ දන්නවා ඇත්ත වශයෙන්ම නිබුලයිස් කරනවා කියන්නේ මොකද්ද කියලා. ඉතින් දැන් සමහර අවස්ථා තියෙනවා මේ පපුවේ මහන්සිය එහෙම නැත්නම් ඇදුම හැදෙන රෝගීන් ඉන්නකොට සමහර අයට මේ ওই කියන ලක්ෂණ පේන්නේ කැස්ස පමණයි එන්නේ. කැස්ස විතරයි තියෙන්නේ. අන්න එතකොට අපි ස්ටෙතොස්කෝපයෙන් බලනකොට අපිට පෙනහළු පරීක්ෂා කරනකොට පේනවා අන්න වීස් එක ඇවිල්ලා දැන් පපුවේ පෙනහළු වල ඒක තියෙනවා සද්දේ. එතකොට සමහරවිට මේ දෙමෝපියෝ ඇවිල්ලා කියන්නේ ડોක්ටර් මේ ළමයට කැස්ස විතරයි තියෙන්නේ කලින් හතියන හැදෙනවා දැන් හතියක් නැහැ කියලා දෙමෝපියෝම ඇවිල්ලා කියනවා. එතකොට අපිට කියන්න පුළුවන් දෙමව්පියන්ට අපිට ස්ටෙතොස්කෝපයෙන් බලලා කියන්න පුළුවන් මේ කැස්ස කියලා කිව්වට දැන් මේ තියෙන්නේ හති ගතිය තියෙන්නේ කියලා අන්න එතකොට කියන්න පුළුවන් ඔන්න පිට කන තියලා බලන්න ඔයාට තේරෙයි කියලා. අන්න ඒ වගේ වෙලාවල් වලට දෙමව්පියන්ව අපිට අර දෙමව්පියන්ට හරි දේ කියලා දෙන්න පුළුවන්. නමුත් ඒගොල්ලෝ වෙන මතයක ඉන්නවා නම් ඒ වෙලාවේ. ඒ වගේම තමයි ඔය වීස් එක ආපුවාම පපුවේ මහන්සිය ආපුවාම සමහර උදවියට තේරෙන්නේ මේ උගුරේ මොන හරි හිර වෙලා තියෙනවා කියන ෆීලිං එක තමයි එන්නේ. උගුරේ සෙම ටිකක් තියෙනවා කියලා. එහෙමත් කියනවා සමහර අය ඇවිල්ලා විශේෂම වැඩිහිටියෝ කියනවා. ડોක්ටර් මේ කැස්ස පොඩ්ඩක් තියෙනවා. මේ උගුර පොඩ්ඩක් උගුරේ තමයි සෙම තියෙන්නේ කියලා. උගුරේ තමයි අපහසුව තියෙන්නේ කියලා. අපි හැබැයි අපි පරීක්ෂා කරනවා අපිට පේනවා ඔන්න පපුවේ මහන්සිය තියෙනවා. හතිය තියෙනවා. හැබැයි සමහරලාට යාම කියනවා ડોක්ටර් හතිය නෑ මේ උගුරේ තමයි තියෙන්නේ මෙච්චරයි තියෙන්නේ කියලා. ඉතින් මේක සමහරලාට තහවුරු කරන්න බෑ අපි විතරක් කියලා. එතකොට අන්න කන තියලා කාට හරි එයාගේ ඉතර කෙනෙකුට බලන්න කියලා කිව්වොත් එයාට තේරෙනවා මේ කියන දේ ඇත්තයි කියලා. මොකද සමහර වෙලාවට අපි කියන ඒවා රෝගීන් පිළිගන්නේ නැති අවස්ථා තියෙනවා අපි කිව්වට. අපි හරි දේ කිව්වත් සමහර වෙලාවට ඒගොල්ලෝ හිතන්නේ එහෙම නැතුව ඇති කියලා එහෙම හිතනවා. ඒක තමයි සාමාන්‍ය ස්වභාවය. සමහර දේවල් වලදී අපිට ඒක විශ්වාසය තහවුරු කරගන්න අපිට හරි දේ කියලා දෙන්න වෙනවා. මෙන්න මේක බලන්න කියලා. එතකොට ඒක ප්‍රතික්ෂේප කරන්න බැරි වෙනවා. ඉතින් මම මේ කරුණු සඳහන් කළේ මේක වැදගත් වෙනවා සාමාන්‍යයෙන් දෙමව්පියන්ට විශේෂයෙන්ම වැදගත් ඇත්ත වශයෙන්ම. යම්කිසි ඇසෙස්මන්ට් එකක් ගන්න පුළුවන්, තක්සේරුවක් ගන්න පුළුවන් මොන මට්ටමකද දැන් මේ සෙම තත්ත්වය තියෙන්නේ කියලා විශේෂයෙන්ම ඇදුම කියන රෝගී තත්ත්වය රෝගීන් සම්බන්ධව. ඒ වගේම සමහර උදවියේ ඉන්නවා මේ ඉන්හෙලර්ස් පාවිච්චි කරනවා මේ හතිගතියට. නමුත් පොඩි ගුණයක් ආපුවාම ඒගොල්ලෝ ඉන්හෙලර්ස් නවත්තනවා. දිගට ගන්නෙ නෑ. යම්කිසි පහසුවක් දැනෙච්ච ගමන්ම නවත්තනවා. හැබැයි බලනකොට අපි ස්ටෙතොස්කෝප් එකෙන් බැලුවොත් ඔන්න අපිට පේනවා තාම පපුව ඇතුලේ අර සද්දේ තියෙනවා. පපුවේ සද්දේ තියෙනවා. තාම හති සද්දේ තියෙනවා. නමුත් රෝගියාට යම්කිසි සහනයක් දැනෙලා තියෙනවා. නමුත් 100%ම මේක හොඳ වෙලා නැහැ අත වශයෙන්. එතකොට අර ඉන්හෙලර් එක තවදුරටත් මේක පාවිච්චි කරන්න ඕනේ ඉන්හෙලර් ට්‍රීට්මන්ට් එක. ඉන්හෙලර් ට්‍රීට්මන්ට් එක කියන්නේ කවුරුත් දන්න පොඩි උපකරණයක්. ඒකේ ඖෂධ දාලා තියෙනවා. ඒක මගින් හෝ යම් කිසි දේවල් සම්බන්ධ කරලා උපකරණයක් සම්බන්ධ කරලා හුස්මට අදින්න ඕනේ. මේ ඉන්හෙලර් සම්බන්ධව අපි කලින් කරලා තියෙනවා අපේ වීඩියෝස් වල. ඒකත් බලන්න පුළුවන්. ඉතින් මේ ඉන්හෙලර් ට්‍රීට්මන්ට් එකට ගොඩක් අය කැමති නෑ. සමහරවිට පොඩක් කන්ට්‍රෝල් වෙච්ච ගමන් මේක නවත්තන්න උත්සාහ කරනවා. ඉතින් ඒකත් වැරදි. එතකොට අපි කියන්න ඕනේ නෑ ඔයාලට මේක සහනයක් ආවට වගේ පපුවේ සෙම ගතිය තව තියෙනවා. මෙන්න මේ විදිහටයි තියෙන්නේ කියලා තේරුම් කරලා දෙන්න පුළුවන්. ඒ වගේම වෙනත් කෙනෙකුට ඉතින් තමන්ගේ ගෙදර කෙනෙකුට ඕනනම් කන තියලා බලන්න පුළුවන් අදාළ පුද්ගලයාගේ අපි කියන දේ හරිද කියලා. එම බලන්න පුළුවන්. ඉතින් ඉන්හෙලර් ට්‍රීට්මන්ට් එකක් නවත්තන්න පුළුවන්ද කියලා අපේ වෙනත් වීඩියෝ එක අපි සඳහන් කරලා තියෙනවා මේ ඉන්හෙලර්ස් ගන්න අයට මේක හැමදාම ගන්න ඕනේද නැත්නම් මේක නවත්තන්න පුළුවන්ද කියලා ඒකත් බලන්න ඕගොල්ලෝ. සමහර දැන් රෝගවලදී විශේෂයෙන්ම සමහර අයට සැකයි මේ වෛද්‍යවරු කියනවා ඇත්තද කියලා. විශේෂයෙන්ම ඊළඟට සැකේන එකක් තමයි මේ ඇන්ජියෝග්‍රෑම්. පපුවේ හෘදයාස්සේ අපි නහර බ්ලොක් වෙලාද කියලා බලන පරීක්ෂණය. ඒකෙදි සමහර අය කියනවා මේ පරීක්ෂණය කරලා අරගෙන වාර්තාව තරම් ආවම ડોක්ටර් ඔය කියන තරම් ප්‍රශ්නයක් මට නෑ මම මේ අගේට ඉන්න ඔච්චර බ්ලොක් එකක් තියෙන්න බෑ කියලා. හැබැයි ඉතින් ඇන්ජියෝග්‍රෑම් එකට බොරු කරන්නත් බෑ අත වශයෙන්ම. ඉතින් රෝගීන්ට පිළිගන්නනවා කියන එක සමහර රෝගී තත්ත්ව තියෙනවා කියලා හරි අමාරු වැඩක් අත වශයෙන්ම. හුඟක් අය හිතන් ඉන්නේ
තමන්ගේ මතවල මට මේ රෝගේ හැදෙන්නේ මට තිබ්බත් ඕක පොඩ්ඩක් තමයි ඇත්තේ කියලා ඔහොම හිතනවා. ඉතින් සමහර වෙලාවලදී අපිට ඒකට තහවුරු කරන්න සිද්ධ වෙනවා රෝගීන්ට යම් යම් ක්‍රම මාර්ගයෙන්. ඒක නිසා තමයි මේ හතිය සම්බන්ධයෙන් මම කතා කරේ. තමන්ටම යම් කිසි නිගමනයකට එන්න පුළුවන් ওই විදිහට පරීක්ෂා කළොත් මම මේ දැන් සඳහන් කරපු විදිහට. ඉතින් අදත් මම සමුගන්න අමරණ මෙඩ්සර්ව්ස් විශේෂ වෛද්‍ය channel එකේ සුබ දවසක් ඔබ සියලු දෙනාට. නැවත මුණ ගැසීම අලුත් දෙයක් සමග